රිවිව් කරමු Fantech Soldier K612 gaming keyboard එක. තල පිළිගන්න ශිමි බ්‍රෝඩ් channel එකට ඉතින් අද කතා කරන්න යන්නේ ගේමින් කීබෝඩ් එකක් ගැන. ඉතින් මේ දවස්වල කීබෝඩ් එකක් වෙනවා නම් ගන්න හොඳම කීබෝඩ් එකක් විදිහට රෙකමන්ඩ් කරන්න පුළුවන් කීබෝඩ් එකක්. ඉතින් හොඳ ගොඩාක් ලොකු ස්පෙસિෆිකේෂන්ස් තියෙන කීබෝඩ් එකක්. හොඳ ඩියුරබිලිටි එකක් තියෙන කීබෝඩ් එක. ඉතින් අපි බලමු මේ කීබෝඩ් එක මොනවද අපිට දෙන දේවල් අපිට හම්බ වෙන දේවල් සහ මේ කීබෝඩ් එක මොකක්ද මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් මොනවද. ඉතින් මේ දේවල් කතා කරමු මේ වීඩියෝ එකේදී. ඉතින් දිගටම වීඩියෝ එකත් රැඳිලා ඉන්න. සහ ඔයාලා කීබෝඩ් එකක් ගන්න බලාපොරොත්තු වෙනවනම් බලන්න මේ වීඩියෝ එක බලලා මේ කීබෝඩ් එක ඔයාලට ගැලපෙනවද මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්කලා කියලා. සහ channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යයෙන් පල්ලා subscribe button click කරලා subscribe කරන්න. සහ වීඩියෝ එක like කරන්න, comment කරන්න සහ ඔයාගේ යාළුවන්ට ගැන මේ දේවල් වලට කැමති යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. මොකද දැන් බලමු මේ කීබෝඩ් එක මොනවද අපිට තියෙන්නේ කියලා. ඉතින් මේ දවස්වල ගේමින් ගැන කරන කියන ගේමින් දේවල් කරන කෙනෙක්ට අනිවාර්යෙන්ම එයා ඒකට RGB එහෙම නැත්නම් ලයිටින් සිස්ටම් එකක් එකතු කරනවා. ඉතින් යායක මවුස් වලින් අපේ කම්පියුටර් එකේ ෆෑන්ස් වලින් ලයිටින් සිස්ටම් සහ කීබෝඩ් එකෙන් ලයිටින් සිස්ටම් එකතු කරගන්න එයාගේ මේ සෙටප් එක ලස්සන කරගන්න. ඉතින් ඒ වගේ කෙනෙක්ට යන්න පුළුවන් හොඳ කීබෝඩ් එකක්. ඉතින් මේකෙත් තියෙන RGB සිස්ටම්ස් ගොඩක්. ඉතින් අපිට මේකේ ෆන්ක්ෂන්ස් කීප් එකකලා ලොකු RGB සිස්ටම් එකකට යන්න පුළුවන්. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්කලා සෑහෙන ලොකු ලස්සනක් සහ හොඳ ක්වොලිටි එකකින් අපිට මේ කීබෝඩ් එක අරගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිසස් ගැන කතා කරනවා නම් අපිට පුළුවන් මේක ඔන්ලයින් පර්චේස් කරන්න දාරස සයිට් එකකින් අපිට මේක රුපියල් 3500ක් වගේ අතර පර්චේස් කරන්න පුළුවන්. නමුත් අපිට මේක හම්බෙන්නේ අපි මේක තර්ඩ් ක්වොලිටි එක සහ අපිට වොරන්ටිස් මුකුත් නැතුව තමයි මෙන්න මේ කීබෝඩ් අපි ඔන්ලයින් පර්චේස් කරොත් අපිට මේ ගානට හම්බෙන්නේ. ඉතින් ඔයාලා මේක ෂොප් එකකින් වගේ පර්චේස් කරනවා නම් ඔයාලට ෆස්ට් ක්වොලිටි එක සහ 6 month or 1 year වොරන්ටි කාඩ් එකක් එක්කලා වොරන්ටි එකක් එක්කලා ඔයාලට රුපියල් මේක 5500ක් අතර මුදලකට මේක අරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මේක අපිට කියලා අරගන්න පුළුවන්. ඉතින් ඉමාකට ටෙක්නොලොජිස් ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එකෙන් ඔයාලට පුළුවන් මේ කීබෝඩ් එක රුපියල් 5500ක් වගේ මුදලකට අරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක ගෙදරටම ගෙන්න ගන්න මේ දැන් තියෙන වාතාවරණයත් එක්කලා. ඉතින් අත් බලමු මේක අන්බොක්ස් කරලා මොනවද මේක අපිට තියෙන්නේ කියලා. ඉතින් මේක ඉස්සලාම අපිට මේකේ බොක්ස් එකේ මුලින් උඩින් බලා ගන්න පුළුවන් Fantech logo එක බලා ගන්න පුළුවන්. සහ ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මේකේ K612 කියලා දාලා තියෙනවා මේකේ වර්ගය. ඊට යටි Soldier කියලා දාලා තියෙනවා මේකේ බ්‍රෑන්ඩ් එක. ඊට පස්සේ අපිට මෙතනින් යටින් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන ස්පෙක්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉස්සරහම දාලා තියෙනවා RGB colors කියලා. ඉතින් RGB colors ගැන කතා කරන මේක සෑහෙන ලොකු ලස්සන RGB colors ගොඩක් තියෙනවා. ඉතින් අපි බලමු ඉස්සරහට මේක RGB colors අපි කොහොමද functions කීප් එකලා මාරු කරලා හදාගන්න කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා spectrum mode කියලා. ඉතින් මේ spectrum mode කියලා කියන්නේ මේ RGB lighting system එකම තමයි. ඉතින් මේකේ spectrum modes කියලා lighting system 9ක් තියෙනවා. ඉතින් මේ spectrum mode එකේ lighting system 9ක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ 90 Gs anti ghost කියලා තියෙනවා. ඉතින් මේ කියන්නේ අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ කීබෝඩ් එක ගත්තොත් සාමාන්‍ය කීබෝඩ් එක ගත්තොත් ඉතින් මගේ කලින් කීබෝඩ් එක මේක. ඉතින් මේ තියෙන කලින් කීබෝඩ් එක මේක මම පාවිච්චි කරලා ඉතින් මේක ගොඩක් හොඳට මම පට්ට ගහපු කීබෝඩ් එක. ඒ වලට පේනවා මේකේ කීස් නෑ. ඉතින් කී කැඩිලා එක වෙලාවට මේ ඩිටෙක්ට් වෙන්නේ නෑ.
ඉතින් කරදර ගොඩක් තිබිච්ච හින්දා තමයි මම මෙන්න මේ කීබෝඩ් එක අයින් කළා මෙන්න මේ හොඳම කීබෝඩ් එකට ගියේ. ඉතින් අපි මේ AY කීබෝඩ් එක පාවිච්චි කරනකොට ඔයාලා හිතන්න දැන් ඔයාලා ගේම් එක ප්ලේ කරද්දී ඔයාලා එකපාර කීස් 4-5ක් එකපාර ප්‍රෙස් කරනවා. නමුත් මේ normal keyboard වලට හැකියාව තියෙන්නේ කීස් උඩරින්ම 4ක් වගේ එකපාර ඩිටෙක්ට් කරගන්න. ඒ කියන්නේ කීස් 4ක් කියවන්න තමයි පුළුවන්කම තියෙන්නේ. නමුත් මෙන්න මේ keyboard එකේ කීස් 19ක්. يعني කීස් 19ම අප එකපාරේ බුවත් මේ කීස් 19ම වෙන වෙනම ඩිටෙක්ට් කරගන්න පුළුවන්කම මෙන්න මේ keyboard එකේ තියෙනවා. ඉතින් ඔක්කොම කීස් නෙමේ අපි ගේම් එක ප්ලේ කරද්දී වගේ වැඩිපුරම පාවිච්චි කරන කීස් තමයි මෙතන අදාළ වෙන්නේ මේ කීස් 19ට. ඉතින් ඔයාලා දැන් ඔය ඉමේජ් එකේ පේනා වගේ ඒ කීස් 19 අපි එකපාර ප්‍රෙස් කරත් මේක වෙන වෙනම ඩිටෙක්ට් කරගන්නවා මේ keyboard එකෙන්. ඉතින් ඒක තමයි වෙන්නේ මේ 90 keys anti ghost කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා අපිට double injection caps කියලා. ඉතින් මේ double injection caps කියලා කියන්නේ මේ keyboards හදන ක්‍රම දෙකක් තියෙනවා. keyboards වල keys එබෙන ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් එකක් තමයි මෙන්න මේ double injection caps කියලා කියන්නේ. අනිත් එක laser method එක. ඉතින් laser injection method එක කියලා කියනවා ඒකට. ඉතින් මේ ගැන මම මේ වීඩියෝ කතා කරන්න යන්නේ මොකද මේකේ සෑහෙන විස්තරයක් තියෙනවා. ඉතින් මේ වීඩියෝස් මම ඉස්සරහට ඔයාලා කමෙන්ට් එකක් දැම්මොත් මට පුළුවන් ඉස්සරහට ඒ ගැන කතා කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා Windows lock කියලා. ඉතින් මේ Windows lock කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්නා ගේම් එක ප්ලේ කරද්දී අපි එකපාර කලබල වුණාම මේ වගේ වුණාම අපිට සමහරලාට එබෙන්න පුළුවන් Windows බටන් එක. කියන්නේ Windows බටන් එක එබුණාම ගේම් එක හැම්පිට මෙතන නවතිනවා mouse pointer වැඩ කරන්නේ නැතු වෙනවා ආයෙ Windows එක open වෙනවා. එයාගේ කරදර ගොඩක් ඇති වෙනවා. ඉතින් මෙන්න මේකට තමයි මෙන්න මේක අවිලා තියෙන්නේ ගේමර්ස් ලාටම ගොඩක් වැදගත් වෙන විදිහට මේ Windows lock එක. ඉතින් මෙන්න මේ Windows lock එකෙන් අපිට පුළුවන් function key එක අත කරලා Windows එක press කරලා Windows එක lock කරලා තියන්න. එතකොට අපි කොච්චර මේ Windows එක කියන්නේ අපි ගේම් එක play කරද්දී කොච්චර මේ Windows key එක එබුණත් Windows එක open වෙන්නේ කියන්නේ ගේම් එකෙන් out වෙන්නේ නැහැ. ඉතින් මේක තමයි Windows lock කියලා කියන්නේ. හරි. ඊට පස්සේ අපිට මේකේ මෙතන බලන්න පුළුවන් keyboard එකේ ෆොටෝ එකක් තියෙනවා. පස්සේ මේකේ පිටිපස්සේ යනකොට අපිට මෙතන දාලා තියෙනවා technical specifications කියලා දාලා තියෙනවා. English වලින් මෙතන තියෙනවා. මේකේ තියෙනවා product name එක RGB gaming keyboard කියලා. ඊට පස්සේ number of keys කියන්නේ මේකේ keys 104ක් තියෙනවා. සහ power consumption එක තමයි මේක milliampere 200. කියන්නේ milliampere 200ක් ඕනේ මේ keyboard එකේ වැඩ කරගන්න. ඊට පස්සේ මේකේ working voltage එක තමයි DC 5 volt. ඒ කියන්නේ අපි USB එක plug කරාට පස්සේ 5 volt DC වලින් මෙන්න මේ keyboard එක වැඩ කරනවා. ඊට පස්සේ මේකේ size එක දාලා තියෙනවා මෙතන width එක තියෙනවා මෙතන මිලිමීටර් 445ක්. ඊට පස්සේ length එක 105යි. ඊට පස්සේ height එක 42 මිලිමීටර්. ඊට අපිට මෙතන weight එක බලන්න පුළුවන්. මෙතන මේක දීලා තින්නේ 860ක් කියලා. නමුත් මේක මම පාවිච්චි කරද්දී මට මේක ග්‍රෑම් 900ක් වගේ weight එකක් තියෙනවා. ඉතින් ගේම කෙනෙක්ට ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි weight එක. ඉතින් අපි මේක keyboard එක මේ විදිහට තියාගෙන අපි මෙයාකදී මේ සමහරවිට keyboard එක ටික ටික ඉස්සරහට යන්න පුළුවන් පැත්තට යනවා. මේකේ කචල් ගොඩක් තියෙනවා. ඉතින් හොඳ weight එකක් තියෙනවා නම් අපිට පුළුවන් keyboard එක හෙල්ලෙන්නේ නැතුව හොඳට මේක අපිට play කරන්න games play කරන්න වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් RAM 860ක් කියන්නේ හොඳ weight එකක්. ඉතින් මේක අතර ගත්තම තේරෙනවා හොඳ weight එක keyboard එක ලේසියෙන් හෙට මෙහෙට යන්නේ නැහැ. ඉතින් ඒ specifications ටික තියෙනවා මෙන්න මේකේ අපිට මේ පිටිපස්සේ මේක දීලා තියෙනවා. ඊට පස්සේ අපිට ඒ ටික තමයි බලාගන්න පුළුවන්. පස්සේ මෙතන දාලා තියෙනවා ආයෙත් අර specifications ටික දාලා තියෙනවා. ඒ කියන්නේ මේක ප්‍රධාන ටික දාලා තියෙනවා. සහ මෙතන keyboard එකේ පොඩි menu එකක් වගේ මෙතන දීලා තියෙනවා. එතන දීලා තියෙනවා customize your own RGB lighting mode press function key plus 1. ඉතින් මෙතන තියෙන අපි RGB modes ටික. ඒ කියන්නේ අපි RGB key colors ටික මාරු කරගන්න කොහොමද කියලා. කියන්නේ අපි custom කරගන්නේ කොහොමද කියලා customize කරගන්න කොහොමද කියලා තමයි මෙතන තියෙන්නේ. ඒක මම ඉස්සරහට කතා කියලා දෙන්නම් ඔයාලට. ඊට පස්සේ උඩින් මෙතන පෙන්නනවා multimedia keys ටික. අනිත් ඒ ටික තියෙනවා මෙතන විස්තර ගොඩක් තියෙනවා. ඉතින් මම මේ ගැන කතා කරන්නේ නැහැ. සහ මෙතන තියෙනවා Mac සහ Windows කියන දෙකටම මේක support කරනවා කියලා. ඉතින් මේක made in China තමයි අපේ brand එක මේකේ made එක කරලා තියෙන්නේ. හොඳයි ඉතින් මේ Fantech ගැන කතා කරනවා නම් Fantech company එක පටන් ගත්ත පිලිපින්ස් වල 2009 දී. ඉතින් ඒගොල්ලෝ ගොඩක් මේ keyboard, mouse, headset මොනවාද joysticks මේ gaming වලට අදාළ ගොඩක් brands කරා, කියන්නේ products කරා. ඉතින් ඒ හින්දා යගෙන තමයි එයාලගේ prices ටිකක් අඩුයි. එයාලගේ හොඳ warranty period එකක් තියෙනවා. සහ හොඳ durability එකක්, හොඳ production quality එකක් තියෙන නිසා ගොඩක් අය ගැන ගොඩක් ගේමර්ස් ලා මෙන්න Fantech කියන brand එකට ගොඩක් move වෙන්න පටන් ගන්න තියෙන මේ මෑත කාලය ඇතුළත.
ඉතින් මේ ෆැන්ටෙක් බ්‍රෑන්ඩ් එකේ කීබෝඩ් එක තමයි මේකත්. ඉතින් බලමු මේක අන්බොක්ස් කරලා මොනවද මේක ඇතුලේ තියෙන සහ අපිට මේකෙන් තව මොනවද කරගන්න පුළුවන් දේවල් කියලා. ඔය ඉතින් මේක හරියට පස්සේ අපිට මෙතන පේනවා මේකේ වොරන්ටි කාඩ් එක තියෙනවා. ඉතින් මේක කවුරුත් මේක මුකුත් ලියන්න කරන්නේ නැහැ. මොකද අපිට වොරන්ටි ස්ටිකර් එකක් මෙතන දීලා තියෙන හින්දා. ඉතින් ඒක මම පැත්තට දෙනවා. පස්සේ අපිට හම්බෙනවා මේක යූසර් මැනුවල් එක. ඉතින් මම කලින් රිවිව්ස් වල මේ යූසර් මැනුවල් එක මෙන්න සික් කරලා දැම්මා. යූසර් මැනුවල් වැඩක් නැහැ කියලා. මොකද පස්සේ මට පස්සේ තමයි තේරුනේ මේ යූසර් මැනුවල් එක ගොඩක් වටිනවා. මේ යූසර් මැනුවල් එක අපිට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ යූසර් මැනුවල් එක ඉස්සලා මල්ටිමීඩියා කියන්නේ කීස් ෆන්ක්ෂන් මැප් එක තියෙනවා. මල්ටිමීඩියා සහ RGB මොඩ්ස් වලදී. ඉතින් අපි RGB මොඩ්ස් ගැන තව ටිකකින් කතා කරමු. මේකේ පොඩ්ඩක් කීබෝඩ් එක ගැන බලලා. ඉතින් මම පොඩ මැනුවල් එක පැත්තකින් තියා ගන්නවා. ඉතින් මේ දින අපේ කීබෝඩ් එක මේ විදිහට කේස් එකක් කියලා එනවා. මම බොක්ස් එක පැත්තකින් තියා ගන්න. ඉතින් මෙන්න තියෙනවා අපේ කීබෝඩ් එක. ඉතින් මේක තමයි අපේ කීබෝඩ් එක. ඉතින් අතර ගත්තාම ඒක තේරෙනවා සෑහෙන හොඳ. ඒ කියන්නේ මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන් කීබෝඩ් අතරින් හොඳ කීබෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. මෙටල් වලින් තමයි මෙතන මේකේ උඩ හැදිලා තියෙන්නේ. සහ මේකේ යට සහ මේකේ කීස් ඔබියස් ප්ලාස්ටික්ස් වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ ප්ලාස්ටික් එකේ තියෙන විශේෂත්වය තමයි මේ ප්ලාස්ටික් එක සෙල්සියස් අංශක 100ක් වෙනකන් ඔරොත්තු දෙනවා. ඉතින් ලොකු හීට් එකක් මේකේ මේ කීස් යට ප්ලාස්ටික් එක හීට් වෙන්නේ නැහැ. මෙන්න මේ ප්ලාස්ටික් එකේ හදලා තියෙන විදිහට. ඉතින් අපිට ඊට පස්සේ මේ කේබල් එක ගැන කතා කරනවා නම් මේක හොඳ කේබල් එකක්. ඉතින් මේකේ කේබල් එක මිලිමීටර්ස් ගන්න නම් දීලා නැහැ. මිලිමීටර් සහ මීටර් කීයක්ද කියලා කේබල් එක දීලා නැහැ. නමුත් හොඳ දිගක් තියෙන කේබල් එකක් මේක. සාමාන්‍ය දිගක් තියෙනවා. සහ මේ කේබල් එක ගැන කතා කරනවා නම් මේක නයිලෝන් කේබල් එකක්. ඒ කියන්නේ වටේ නයිලෝන් ස්ට්‍රිප් එකක් ගිහලා තියෙනවා. ඉතින් ඒකින්ද මේක කොච්චර ඇද්ද මේක ඇදෙන්නේ නැහැ. මොකද මේක වටේ වෙලලා වගේ තියෙන්නේ. එන්න මේක ඇතුලේ තියෙන කේබල්ස් වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. මේක කොච්චර නැමුවත් ඇතුලේ තියෙන කේබල්ස් වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් හොඳ කේබල් එකක් මේක අපිට හොඳට පාවිච්චි කරන්න පුළුවන්. සහ මෙතන USB එකක් තියෙනවා. මෙතන සෙරමික් ටිප් එක දාලා තියෙනවා. ඉතින් මේකෙන් කරන්නේ අපේ මෙන්න මේ යන සිග්නල්ස් ලේට් වෙන එකෙන් ඩිලේ වෙන එක අඩු කරන තමයි සෙරමික් ස්ට්‍රිප් එකෙන් කරන්නේ. ඉතින් ඒ ගැන මම වැඩි කතා කරන්න යන්නේ නැහැ වීඩියෝ දික් වෙන හින්දා. ඊට පස්සේ අපි යන් කීබෝඩ් එක ගැන කතා කරන්න. මේ කීබෝඩ් අපිට මෙතන උඩින් පේන ලයිටින් සිස්ටම් කියන්නේ අපේ නම් ලොක් එක, වින්ඩෝස් ලොක් එක සහ කැප්ස් ලොක් එකේ ලයිට්ස් තුන. ඊට පස්සේ මෙතන කී සෙට් එක බලා ගන්න පුළුවන්. සහ මෙතන තියෙන ෆන්ක්ෂන් කී එක සහ මෙතන තියෙන අනිත් ෆන්ක්ෂන් මල්ටිමීඩියා කීස්. ඉතින් මේ වගේ තමයි මෙන්න මේ කීබෝඩ් එක අපිට බලපුවම පේන්නේ මෙහෙම. මේ පිටතරින් බලනකොට පේන්නේ මෙහෙම. සහ මේකේ ස්ක්‍රූස් තියෙන ඔක්කොම ඇලන් කී ස්ක්‍රූස් තියෙනවා. සහ මෙතන ෆැන්ටික් කියලා මෙතන ලෝගෝ එක දාලා තියෙනවා මෙයාලගේ. සහ මේකේ මෙතන දාලා තියෙනවා සෝල්ජර් K612 කියලා මෙතනත් දාලා තියෙනවා. ඉතින් ස්ටිකර් එක තියෙන මම ස්ටිකර් එක අයින් කරගන්නවා. මේක පිටිපස්සෙන් බලද්දී පිටිපස්සෙත් මේකේ සෝල්ජර් K612 කියලා මෙතන දාලා තියෙනවා. මේකේ කෝඩ් නම්බර් එකත් එක්කලා මේඩ් ඉන් චයිනා කියලා දාලා තියෙනවා. සහ මෙතන තියෙනවා මේකේ විඩ්ත් එක වැඩි කරගන්න හයිට් එක වැඩි කරගන්න පොඩි ස්ටෑන්ඩ් දෙකක්. ඉතින් මේ දෙක අපිට කෙලින් කරලා පුළුවන් පොඩ්ඩක් අපේ පැත්තට මේ කීබෝඩ් එක උස්ස ගන්න. ඉතින් ඒකට තමයි ඒ දෙක තියෙන්නේ. ඉතින් ඒ දෙකත් අර මං කිය ප්ලාස්ටික්ම තමයි. සහ ඊට පස්සේ මේකේ මේ උඩ ඇලුමිනියම් හෝ මෙටල් තමයි මෙතන තියෙන්නේ. ගොඩම මෙටල් තමයි මං හිතන්නේ තහඩු වලින් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හොඳ ඩියුරබිලිටි එක සහ හොඳ ප්‍රොඩක්ෂන් ක්වොලිටි එකක් තියෙනවා මේ කීබෝඩ් එකේ. රෙකමන්ඩ් කරලා කියන්න පුළුවන්. ඉතින් මේ කීස් ප්‍රෙස් කරාදී එහෙම ඇඟිල්ලට මාර සැහැල්ලුයි. කියන්නේ ගොඩක් තද. දැන් අපි ගේමින් කීබෝඩ් එක ගත්තොත් එයා තදර ඔබන්න ඕන කතාවක් සීන් එකක් තියෙනවා ඒ කීබෝඩ්ස් වල. නමුත් මේ කීබෝඩ් එක එහෙම එකක් නැහැ. මෙකැනිකල් කීබෝඩ් එකක් විදිහට බලද්දී මේකේ සෑහෙන හොඳ ප්‍රොඩක්ෂන් ක්වොලිටි එකක් සහ හොඳ කීස් අතර ඔබද්දී අමාරුවක් නැති ගතිය හොඳට තියෙනවා. ඉතින් මම මේක ඔබලා බලද්දී ඒක අතර තේරෙනවා. ඉතින් අපි දැන් බලමු මේකේ තියෙන RGB lighting systems ගැන. ඒ කියන්නේ මේකේ RGB lighting system එක අපි කොහොමද මේ function keys එකලා press කරලා මේක වෙනස් කරගන්නේ? සහ RGB colors මොනවාද? RGB spectro modes මොනවාද? ඉතින් මේ modes ඔක්කොම ටිකක් මාරු කරලා බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මොකද ඉතින් අපි ගිහලා බලමු කොහොමද මේක අපි කියන්නේ මේ spectro modes කියන්නේ මොනවාද? සහ මේ RGB lighting system වලට අපි මාරු වෙන කොහොමද? මේ RGB system control කරගන්නේ, customize කරන්න කොහොමද කියලා අපි ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා.
හොඳ අපිට පුළුවන් දැන් මේකේ RGB systems ටික බලා ගන්න මොනවා වගේද අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා RGB set එක. ඉතින් මම මේ user manual එකෙන් බලලා තමයි කරන්න යන්නේ. ඉතින් මේක අපිට පුළුවන් ඉස්සෙල්ලාම මේකේ lighting system එක on කරගන්න. පාර විතර පේනවා මේකේ function key එකක් තියෙනවා. function key එකත් එක්ක press කරගෙන මෙතන තියෙනවා SCR lock කියලා key එකක්. ඉතින් මේක press කරපුවාම අපිට පුළුවන් අපේ RGB system එක on කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ එක එක systems වලට මේක මාරු කරගන්න. ගොඩාක් system මේකේ තියෙනවා. ඉතින් මේකේ පළවෙනි system එකට කියන නම තමයි Spectrum wave mode එක. ඉතින් මෙන්න මේ wave mode එක open කරගන්නේ on කරගන්න අපි මේක මේ function key එකත් එක්කලා press කරගෙන අපිට පුළුවන් අපේ keyboard එකේ පළවෙනි ඉලක්කම press කරන්න. ඉතින් එතකොට තියෙන්නේ මේ A mode එක තමයි මේක තියෙන්නේ. ඉතින් දැන් තියෙන A mode එකේ ඊට පස්සේ අපිට පුළුවන් අපේ දෙවෙනි mode එකට යන්න. ඒකේ නම තමයි flip flop mode කියන්නේ. ඉතින් A mode එකට යන්නේ අපිට පුළුවන් function key එක press කරගෙනම අපේ දෙවෙනි key එක press කරන්න. එතකොට අපිට පුළුවන් මෙන්න මේ වගේ lighting system එක බලා ගන්න. ඉතින් මේක speed එක අඩු වැඩි කරගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ මේ function key එක press කරගෙනම මෙන්න මේ page up කියන එක press කරලා අපිට පුළුවන් මේකේ speed එක අඩු කරගන්න. සහ page down එක press කරලා අපිට පුළුවන් speed එක මේ වගේ speed එක අඩු කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් දෙවෙනි mode එකට යන්න ආවේ. ඒක කරන්නේ මේ function key එක press කරගෙන තමයි ඔක්කොම කරන්න ඕනේ. function key press කරගෙන තුන්වෙනි එක ඔබනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ වගේ system එක බලා ගන්න lighting system එක. ඉතින් මේක මම පොඩ්ඩක් speed එක වැඩි කරන්න. ඉතින් මේක ස්පීඩ් එක අපි level 3කින් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි අපේ ඊළඟ lighting system එක. ඊට පස්සේ අපි යන් අපේ දෙවෙනි system එකට. ඒක function එකත් එක්කලා 4. එතකොට වෙන මේ වගේ lighting system එකත් අපිට බලා ගන්න පුළුවන්. ඔය ලස්සන lighting system එකක්. ඉතින් ඒකෙත් අපිට ස්පීඩ් අඩු වැඩි කරගන්න පුළුවන් මේ page up එකෙන් සහ page up එකෙන් වැඩි කරගන්න පුළුවන්. page down එකෙන් අඩු කරගන්න පුළුවන් සහ page down එක උඩරින් අඩු කරනවා. ඊට පස්සේ මේක off වෙලා යනවා. ඉතින් මේක අපිට පුළුවන් lighting system එක වැඩි කරලා මේක ලස්සන lighting system එක බලා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ ඊළඟට යන්න function key එක press කරගෙන 5 එක ඔබනවා. එතකොට අපිට පුළුවන් මේකේ මොකද lighting system එකක් යන්නේ අපිට ඕන කාලයක. දැන් මගේ PC එකේ මම මේ වෙලාව දාලා තින්නේ blue color දාලා තින්නේ. ඉතින් මට ඕන නම් මේකේ keyboard එක blue color ගන්න අපිට පුළුවන් මේ function key එක press කරන් මේ පහ දිගටම ඔබද්දි එක එක lighting system වලට මාරු වෙනවා. ඉතින් මේ තියෙන blue color එක මට පුළුවන් මේ උනා මේ blue color එක තියාගන්න. නැත්නම් function key එක press කරන ආය පහ ඔබද්දි yellow ඒ වගේ colors වලට මේක මාරු වෙනවා. ඉතින් ඒ තමයි ඒ system එක. ඊපස්සේ අපිට පුළුවන් 6 වෙනි system එකට යන්න. ඉතින් මේ 6 වෙනි system එකේ නම තමයි controlized mode එක කියන්නේ. ඉතින් මේක තමයි A mode එකේ lighting system එක යන්නේ මැද්දේ ඉඳලා පටන් ගන්න දෙපැත්තට යන්නේ. ඉතින් මේකත් අපිට ස්පීඩ් අඩු වැඩි කරගන්න පුළුවන්. මෙයාගේ ස්පීඩ් එකෙන් අපිට වැඩි කරගන්න පුළුවන්. ඊට අපිට යනවා ටිකක් වෙනස් විදිහේ මෝඩ් එකකට. ඉතින් මේ මෝඩ් එකට අපි කියලා කියන්නේ custom light mode එක. දැන් ඔයා හිතන්න මේක පොඩ්ඩක් ඔෆ් කරගන්න. ඔයා හිතන්න ඔයාට ඕනේ keyboard එකේ මෙන්න මේ පැත්ත විතරක්. මෙන්න මේ හරිය විතරක් වැඩ කරගන්න මේ පත් වෙන්න කියලා කියන්නේ පේන විදිහට රෑට වැඩ කරනවා නම් මේ හරිය විතරයි වැඩ කරන්න ඕනේ. නැත්තම් මේක මේ මැද කොටස විතරක් නැත්තම් මෙන්න මේ හරිය විතරක් නැත්තම් මේ arrows key ටික විතරක් නැත්තම් මේ calculate board එක කියන්නේ numlock set එක විතරක් අපිට ඕනේ කියලා අපිට පුළුවන් මේක customize කරගන්න මේ විදිහට. ඉතින් ඔයාලා function එක press කරන් 7 ඉස්සලාම පළවෙනි පාට press කරාට පස්සේ මේ වගේ 7 press කරාට පස්සේ ඉස්සලා වැඩ කරන්නේ මෙන්න මේ පැත්ත විතරයි. දැන් ඔයා කියන්නේ මෙන්න මෙතන මේ කොටසේ water lighting system එකේ පාට වෙනස් කරගන්න ඕනේ. පාට කරන් තියෙන function key එක press කරනම arrow key වල මේ up and down එක press කරන්න. ඒතර අපිට පුළුවන් මෙතන colors මාරු කරගන්න. පස්සේ ඔයා හිතන්න ඔයාට ඕනේ මෙන්න මේ මැද කොටස විතරක් කියලා. ඔයාට පුළුවන් ආයේ මෙන්න මේක මේ විදිහට ඔබන් යනකොට off වෙනවා. පස්සේ ඔයාට පුළුවන් මේ arrow key වල left එක click කරන්න. left එක press කරලා ඊට පස්සේ ඔබද්දි ඔයාට පේනවා මේ මැද්ද කොටසක් තමයි ඊට පස්සේ lighting system එක මාරු වෙන්නේ. පස්සේ මේ වගේ ඔයාට පුළුවන් මම මේකත් මේ පැත්තත් මෙහෙම ගිහිල්ලා off කරන්න. පස්සේ මේකෙත් ආයෙත් ආපාරක් right එකට press කරලා පස්සේ මෙන්න මේ කොටසට මාරු වෙනවා. පස්සේ අපිට පුළුවන් මෙතන lighting system එක මේ විදිහට මාරු කරන්න. ඔයාලට වෙනවා මේ විදිහට මාරු කරන්න. පස්සේ අපිට පුළුවන් ඊළඟ set එක. කියන්නේ මෙන්න මේ arrow key set එක press කරන්න ආයෙත් right එකක් click කරලා මේ විදිහට අපිට පුළුවන් ආයෙ මේ විදිහට මාරු කරගන්න මෙන්න මේ විදිහට.
වාට පේන එතකොට මේ arrow key set එක තමයි මම ඔෆ් කරගන්න මෙන්න මේ කොටස. හරි. එතකොට arrow key set එක තමයි දැන් මේ පාට මාරු වෙන්නේ. වාට පේනවාද මෙන්න මේ විදිහට පාට මාරු වෙන්නේ. පස්සේ මම මේ arrow key set එක ඔෆ් කරගන්න. පස්සේ අපි num lock set එකට ආයි right එක ක්ලික් කරලා num lock set එකට මාරු වෙනවා. පස්සේ වාට පේනවා මෙතන num lock එකේ තමයි මාරු වෙන්නේ light system එක. num lock එක ඇතුළේ මෙන්න මේ කොටස තමයි පාට මාරු වෙන්නේ. ඉතින් අපිට පුළුවන් දැන් මකට ඕන මෙන්න num lock set එක මම නිල් දා ගන්නවා. පස්සේ arrow key set එකට මම දා ගන්නවා green. පස්සේ මෙන්න මේකට දා ගන්නවා මම මෙන්න මේ කොටසට yellow දා ගන්නවා. පස්සේ මැදට මම දා ගන්නවා red color එක වගේ. ඔව් red color එක දාන්න. මම මේ හරිය red color එක දාන්න. පස්සේ අන්තිම හරියට මම ආයේ මේ වගේ color එකක් දා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා අපේ board එක අපිට කැමති විදිහට customize කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම cam එකේ ලොකු quality ගන්න. ඒකෙන් තමයි colors ටික හරියටම පේන්නේ නැත්තේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන blue, මෙතන green, පස්සේ yellow, ඊට පස්සේ orange color එකක් වගේ තියෙන. ඊට පස්සේ red, ඊට පස්සේ මෙතන light blue එකක් තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් customize කරගන්න. පස්සේ අපිට තියෙන ඊළඟ මෝඩ් එක. ඉතින් ඔයාලට ටික දවසක් මේක කරනකොට ඔයාලට තේරෙනවා මේ වගේ මේක කොහොමද අපි කස්ටමයිස් කරගන්නේ කියලා. පස්සේ අපිට පුළුවන් ස්ප්‍රෙඩින් මෝඩ් එකට දාගන්න. ඒ කියන්නේ ෆන්ක්ෂන් එක ප්‍රෙස් කරන් 8 ක්ලික් කරලා පස්සේ කීබෝඩ් එක ලයිටින් ඔෆ් වෙලා තියෙන්නේ. ඔයා මෙතන කී එකක් ප්‍රෙස් කරද්දී ඔයාලට පේනවා මේ විදිහට කී එකක් ප්‍රෙස් කරනකොට තමයි මේකේ ලයිටින් ඕන් වෙන්නේ. අපි කැමති දැන් මම මෙතන එක ප්‍රෙස් කරොත් මෙයාගේ ලයිටින් සිස්ටම් එක ඕපන් වෙනවා. කියන්නේ ඕන් වෙන ලයිට් එකට කරන්නේ පාට වෙනස් වෙන්නේ අපි මෙතන කී එකක් ප්‍රෙස් කරද්දී විතරයි. පස්සේ අපිට තියෙනවා මේකේ ඔඩියෝ මෝඩ් එක අන්තිම මෝඩ් එක. ඒක කරන්නේ ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරන 9 එක තමයි ප්‍රෙස් කරන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මේ විදිහට අපේ ඔඩියෝ මෝඩ් එක ඕන් කරගන්න. ඉතින් ඔයාලට පේනවා මම කතා කරද්දිත් ඒකටත් වැඩ කරන මේ සෙන්සිටිව් වෙනවා. දැන් මම මේක නිකන් මේසෙට මම පොඩි තට්ටුවක් දාලා පෙන්නන්න. ඉතින් වෙනදී මේසෙට මම පොඩි තට්ටුවක් දාද්දිත් මේක වැඩ කරනවා. ඉතින් මම මේකට මේ සෝන් එකක් ප්ලේ කරන්න. ඔය විදිහට තමයි අපේ ඔඩියෝ මෝඩ් එක මේක වැඩ කරන්නේ. ඊට පේනවා මම දැන් කතා කරද්දී ඒකට සෙන්සිටිව් වෙලා මේක වැඩ කරනවා. හොඳයි අපි දැක්කා කොහොමද මේකේ RGB colors ටික කියන RGB lights ටික කොහොමද control කරගන්නේ කියලා මේ functions keyත් එක්කලා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති සහ තේරුනේ නැත්නම් ටික දවසක් ඔයාලා මේ functions keyත් එක්කලා මේ වැඩ කරද්දී ඔයාලට තේරෙනවා කොයි විදිහට මේක අපි customize කරගන්නේ RGB lights ටික කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. ඉතින් මේ තමයි මේ කීබෝඩ් එක ගැන කතාව. ඉතින් මම මේක පාවිච්චි කරලා දවස් දෙකක් විතර තමයි මම දැන් මේක ගෙනල්ලා දවස් දෙකක් විතර පාවිච්චි කරා ගේම්ස් ප්ලේ කරා. ඔයාලා දකින්නද මම ගේම්ස් ප්ලේ කරා. ඉතින් හොඳ කන්ට්‍රෝලින්ග්ස් තියෙනවා මේ කීබෝඩ් එකේ සහ හොඳ ස්පෙસિෆිකේෂන්ස් තියෙනවා. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ රුපියල් 5500ක් වගේ අතුලද මේ කීබෝඩ් එක අරගන්න පුළුවන්. ඉතින් හොඳ ක්වොලිටි එකක් තියෙන හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන මේ රුපියල් 5500 අතර තියෙන කීබෝඩ්ස් වලින් තියෙන හොඳම කීබෝඩ් එක කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද මම කීබෝඩ්ස් ගොඩක් පාවිච්චි කරලා තියෙනවා. මේ අතරින් මට හම්බෙච්ච හොඳම කීබෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ ප්‍රයිස් රේන්ජ් එක කියන්නේ 6 month warranty එකක් කළා සහ හොඳ ප්‍රොඩක්ෂන් quality එකක් තියෙන කියන first quality එක අරගන්න පුළුවන් ඉමාංග ටෙක්නොලොජිස් ප්‍රයිවට් ලිමිටඩ් එකෙන්. ඉතින් රුපියල් 5500ක් මුදලට අරගන්න පුළුවන් සහ ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් පළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා දෙනවා. ඔයාලා පුළුවන් ගිහිල්ලා බලන්න සහ මාව contact කරන්න ඔයාලට පුළුවන් මේක අරගන්න. ඉතින් හොඳ keyboard එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අදට කතා කරන්න මෙච්චරයි. තවත් මගේ reviews තියෙනවා. ගොඩක් මම keyboard reviews ඒ වගේ කරපු reviews තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පළ description එකේ මම ඒවා link දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒවා ගිහලා බලන්න. සහ වීඩියෝ එක නම් අනිවාර්යෙන්ම like කරන්න, comment කරන්න. ඔයාලට සහතාව දේවල් දැනගන්න ඕන සහ මේ ගැන දේවල් දැනගන්න ඕන. තවත් වෙන දේවල් ගැන දැනගන්න ඕන comment section එකේ comment කරන්න. නැත්නම් social media link තියෙනවා description එකේ Twitter, Instagram, WhatsApp, Facebook. ඉතින් යාට කියලා මාව contact කරනවා. ඔයාලට පුළුවන් ඒව ගැනත් තව දේවල් අහගන්න, තව දේවල් දැනගන්න පුළුවන්. ඉතින්
අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න නැත්නම් පල්ලා තියෙන subscribe button එක click කරලා subscribe කරන්න සහ bell icon එක click කරලා ඔයාලට පුළුවන් මම අලුතින්ම මෙයාගේ හොඳ තවත් අලුත් review එකක් කරනවා ඉතින් ඒක ඔයාලා notification එකට අරගන්න. ඉතින් thank you video එක බලුවට අදට ගිහිල්ලා එන්න අද ගෙන keyboard review එකක්. ඉතින් ඔයාලා මෙතනට Shemi Bro YouTube channel එකත් එක්කලා මම Shemi D Fernando